සාදරෙන් පිළිගන්නවා ලංකා.com YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න තවත් එක අවස්ථාව වීඩියෝ එකක් ඔයාලට අරන් ආවා. ඔයාලා තම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඉතින් යාළුවනේ ඔයාට රැකියාවක් නැද්ද? ඔයා රැකියාව කරන තැන ඉපා විලාද? ඔයාට පඩි මදිද? ගාණක් ගෙවලා හරි යාළුවනේ සුපිරි රැකියාවක් හොයාගමු නේද? එන යාළුවනේ ලංකා.com YouTube channel එකේ තවත් එක අවස්ථාව විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඒවත් ඔයාලා නරඹන්න ගිලා ආරාධනා කරනවා. අද වීඩියෝ එකත් යාළුවනේ ඉවර වෙනකම්ම නරඹන්න. ඒ වගේම දුරකථන අංක සහ